හරිතින් අදත් පිළිගන්නවා එනිටි පෙල්කේ චැනල් එකේ ගේම් ප්ලේ එකට. ඉතින් එදා අපි ඉවර කරපු තැනින් මං චුට්ටක් ගහුවා. ඒ ටික නම් මං දැම්මේ නැහැ. අපි මෙතෙන් දැන් ගාමු අලුත් මිෂන් එක. ඉතින් Far Cry 1 කියන්නේ ඉතින් ඇත්තටම Far Cry series එකේ අමාරුම ගේම් එක කියලා හුඟක් හැමෝම කියන්නේ. අම්මට සිටි කියන්නේ කලින් ආතන සෙට් එකක් ඉන්නවා කියලා. හරි ඉවරයි. තව ඉන්නවා. හරි දුවනවා. හරි මොනවාරි තියෙනවද අපේ හෙල්ත් එක? එහෙම අඩුයිද? ආ නෑ නෑ, හෙල්ත් එක තියෙනවා, කිසි ප්‍රශ්නයක් නෑ. මට සිරි හරි. තව කවුද ඉන්නේ එතන? I see you ලු ආන් අරු එලා මෙන් ගේ වගේ හංගු. ඉතින් දැන් ඉවරයි, තියෙනවා කෝටියක් විතර. මේක අපිට ඔෆ් කරන්න බැයි. හරි මගුල අපේ අම්බුවන්න යකා මල්ලිලා ඉන්න වගේ හංගු. දැන් ආන් ඉහත් වෙනවා යකෝ. එක පැන්නා උඩ එන්න බැරුණා. එක පාට බයිදි නම් බයිදි නෑ. ඒ කාලේ කොහොමත් බයෙන් ගැවි මේවා. ඒ කාලේ කියන්නේ මහලු කාලය නෑ. ඔපා තියෙනවාලු පඩත්තරය. මැරුණේ මැරුණවයි. මේ අපි ඔක්කොම ආවරක ඉවරයි. අමරගේ හෙල්ත් එක ඉවරයි. දැන් ඉතින් මැරෙනවා අපි. උන් ආයෙනෝ යකු. මෙතනින් දොර අරගෙන ඉදි කියන්නේ. ඒ වෙන සීන් එකක් තියෙන්නේ. මම වැරදි පාරකට මන් දන්නේ නැහැ යන්නේ. මැරියා. මැරියා යකු. හරි. මොකද කිව්වේ? එක ගන්න වට හැපන් හිය කියලා හුණා. මෙතන තියනනේ අපිට ලේ එකක් තියෙනවා. දෙනේ ඉනිවර ගැන මන්ද මිනිවැක් නේ. අරුන් ටික මරන්න ඕනද? අන්න සේව් වුණා කියන්නේ. මේකේ සේව් වෙන එක ගැන වීඩියෝ එකක් ගේන්න ඉන්නේ. ඒක මට අන්න හරි ආමර එක්කත් හම්බුණා. මේ වෙ යනවා මේ අපු. මෙතනින් පල්ලට යන්නද? මැරි අනේ අවුල නැහැ. එතන සේව් වෙලා තියෙන්නේ. අපි මේට බලන්න. අඩි මැරිලානේ ඔක්කොම. මම ඔක්කොම මැරුවනේ මෙංගිල්. හරි කොහෙද කොහෙ තිබ්බේ? දවණින්ගෙන් කනවා හොඳටම අර ඌරු දෙන්නගෙන්. ඉතින් ඒකම කියන්න ඕන, කම්පියුටර් හඩ්ඩයා වීඩියෝ සීරීස් එකත් යනවා. ඒකටත් කැමති ආයතන සෙට් වෙන්න පුළුවන්. සේව් වුණා. තියම් මේ වුණා පැන්න යකෝ යකට. අරකෙක් වගේ මිත තව එකේ. ඉතින් ඉන්න බෑ. අරු මැරුණේ නැද්ද කොහෙද? මැරුණාද? නෑනේ. අවුලන්නේ තාම මැරුණ නෑ. තරණ ටිය බය වුණ එක පාට මරු යකා වගේ පැන්න ගියාම ආවේ තින්නේ කිනා දෙන්න හෙට් වෙට් වල හැරරයි විදිහට. නයිස්. මේ අසරණ සත්තු මරන්න හොඳ නැහැ. මම කූඩුවේ ඉන්නේ උන්නේ. අපි යන් ඔන්න ඔය වාස්සේ යනකොට නම් මරණ සීන් එකක් තියෙන්නේ. ඒ දැන් මරනවා, දැන් මරනවා, දැන් මරනවා. හරි මරනවා. මං කියන්නේ මරනවා කියලා. මන්ද සේව් උනේ කොතනද? ලාස් සේවෙන් ගම මෙතන තමයි සේවලා තියෙන්නේ. බී බී බීන් අර අර පණ්ඩිතයා ගොඩ රීලෝඩ් කරගෙන යන්. ඌ මැරගත්තා. දොර අරගෙන මෙනවනේ. අවුලන්නේ මාර උදව් කරන්නේ.
මෙතන පල්ලි එකෙක් ඉනවනේ. කො කොයිද? ඕ ඕ ඕ. හොඳලාට ඉවරුණා උණ්ඩත්. ඕ ගන්න අම්මිචා. යකෝ මරන්නේ නැද්ද? උන් අර සත්තු ලේසින් මරන්නේ. ඔයි සත්තු ඉන්නකොට ඉස්සර නම් මේ ඉන්න වෙලාවක් යනවා මිෂන් එක ගහන්න මේ මොකද උන්ට බයි සෑහෙනලා බලන් ඉන්නේ. අනසේ වුණා. දැන් බය නැතුව ගියා යකි. පී තව ඉන්නවද? පොඩි කාලා ඉවරයි. තව එකෙක් ඉන්නවා. ඒ පාර ඉවරයි, ඒ පාර. ඒ මෙරා අපි ලෝඩ් කරගමු. අයපව් යකෝ ලෝඩ් වෙන්නේ නැද්ද? ආ ලෝඩ් වෙනවා. ඉතින් ඇතුළට යා. බොම්බ දෙකක් දැම්මා. මැරිලා. එලා මැරිලා. මෙයාත් මැරිලා නේ. ඈ මට දිනවා නෑ. මැරිලා මැරිලා මැරිලා. එක කන අරු කොයිද කී කියලා හුණා. මේ මේවාස් යනකොට මැරෙන්න යන්න. හරි. හරි. ගණ්ඩ ගණ්ඩ මේව ගණ්ඩ. මේව ගණ්ඩ ඕන දේවල්. දැන් මට මොකද්ද කරන්න තියෙන්නේ? කිසිම පැහැදිලි යන්නේ නැහැ නේ. අනේ සේ වුණා. මොකද්ද අපිට කරන්න තියෙන්නේ? ගේට් ටු ද හෙලිකොප්ටර් ලෑන්ඩින් පෑඩ්. හරියන්නේ පැත්තට. කොහෙටද යන්නේ? ආ, අනේ ටේක් දිස් කිව්වා. ඉවරයි. දැන් අපි ඇතුළට යන්. ආයෙගොල්ලන්ට වේන්නේ නැහැ වගේ. ඒලට පේන්නේ නැත්තම් අපිට ඔවා දුබන්න තියෙනවනේ. නැහැ. මේක බන්න ඕනේ. ආයෙක බන්න ඕනේ. අන්න අරුන් පැනගෙන වෙඩි තියා ගන්නවා. සත්තු එළියට පැනලා. ඊ ඊ මයිදනියත් මේ පැත්තේ ඉනවා. නෙට්ටිය. දැන් මොකද්ද මෙතන කරන්න තියෙන්නේ? මෙතන ඉවරද මිෂන් එක නේ? අපේ අම්මි යකා මල්ලා ගොඩ එතන යකු. ඒකේ චොප්පු වුණාද වන්ද? ඒකේ පැනලා උඩ බලන්න. අනේ යකා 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 යකා. මේකේ තව තව ඉස්සරහට තව තව යකා මල්ලා ඉන්නවා. ඒගොල්ලෝ දැනට නෑ මේ හරිය නම්. උන්ගේ අතට ආරණිය බෝම්බ මැෂින් වගේ දේවල් හයික් වෙදිනේ වනම් මා බොම්බයි හැබැයි. මොනවනේ අපිට යන්න ලුවේගෙන් වැඩි වෙලාවක් නැහැ කියලා තමයි කියන්නේ. ආ හරි. අන්න අපේ නෝන දකින්න නේද? එයා නේද? වීඩියෝ කියන්නේ. ආන් අර මෝඩයා කියලා එල්ලිනාකු. අයිස් අයිස්. අර පාරන ෆිල්ම් වල ගරු ඇවිල්ලා එල්ලිනා ඈ. අන්න අර කි පයින් එකක් ගහව අරුව වැටුණා පහළට. සද්ද වැඩි පොඩ්ඩක් මම සද්ද අඩු කරගන්න. ප්ලේන් එක වැටෙනවා. ආන් ඒක කෙලිය පයින් අපේ කාට? අනේ ඒකත් පයින්නේ. එන අවුලන්නේ. දෙන්නම් පැන්නායක වතුරට. මට එහෙම සීන් එකක් මතක නෑනේ මේ. අයිත් වීඩියෝ එක. මම ඔලුව කහ කහ බලන මොකද පයින් ගේව කියලා වගේ නේ. අන්න අර යත් වෙනවා නිකන්. නටනට වගේ. සීයි. It's just like I'm listening. CIA is going to cover.
මේ ඔක්කොම සෙට් එකක්ද බණ මතක නැහැ මේ කවුද කියලා මේ අපි අපිත් එක්ක ඉඳපු කී නෙමෙයිද මේ අනේ නෙළු මිෂන් එක ඉවර වුණා ඒත් එක්කම